මම දැක්ක අද FB එකේම තියෙනවා ගොඩක් ඉස්කෝලවල වැඩසටහන්. මොනවද තිබුණේ වැඩසටහන් වල? ළමයි සින්දු කියනවා, ගුරුවරු නටනවා, නොයෙක් වැඩසටහන් තිබුණා. හොඳයි මම බලුවා මොකද කියලා. ලෝක ළමා දිනය සහ වැඩිහිටි දිනය දෙන ඔක්තෝබර් 1 වෙනිදාට. ඒ නිමිති කරගෙන තමයි ඒවා තිබුණේ. මම දැක්ක ගොඩක්. තව මම දැක්ක දේශන තියෙනවා. එක දේශන ළමයින් ගැන වැඩිහිටියෝ ගැන දේශන තියෙනවා. පොලිසිය මහත්තුරු ඇවිල්ලා, මනෝවිද්‍යාඥයෝ ඇවිල්ලා, උපදේශකලා ඇවිල්ලා දේශන තිබුණා. ඒ හැම එකක්ම දිහා මම බලාගෙන හිටියා. බලාගෙන ඉඳලා මටත් හිතෙන පොඩි දේශනයක් කරන්න ඕනි කියලා ඒ ගැන. මොකද්ද ඒ කවුරුවත් කියන නැති දෙයක් තමයි මම කියන්නේ. හරි දෙයක්. කාටවත් නොපෙනෙන දෙයක්. ඔයාලා හොඳට අහගෙන ඉන්න. අහගෙන ඉඳලා ඔයාලාගේ දරුවන් වෙනුවෙන්, දෙමව්පියන් වෙනුවෙන්, තරුණය වෙනුවෙන්, ලෝක මහත් ජනතාව වෙනුවෙන් මම කියන කතාව හොඳට අහගන්න. බුද්ධිමත් අය අහන්නේ දේශනේ. හරි. මොකද්ද මේ ලෝක ළමා දිනය සහ වැඩිහිටි දිනය කියන්නේ? අපි බලමු ළමයා කියන්නේ කවුද? වැඩිහිටියා කියන්නේ කවුද? අපිට ලෝකෙට මොකද වෙලා තියෙන්නේ? අපිට ළමයෙක් විදියට සතුටු වෙන්න පුළුවන්ද? තාරුණයෙක් විදියට සතුටු වෙන්න පුළුවන්ද? වැඩිහිටියෙක් වෙනුවට අපිට දෙමෝපියෝ වෙනුවට විදියට සතුටු වෙන්න පුළුවන් දරුවෝ දිහා බලලා අපි දුක් වෙනවද? පොදුවේ බලමු අපි මේ තෘප්තිමත් ජීවිතයක් ගත කරනවද කියලා මේ දරුවෝ, දෙමෝපියෝ, වැඩිහිටියෝ වයසට ගියපු අය, එතකොට ආත්තම්මලා, සීයලා, තාත්තලා, දූලා, පුතාලා, මුණුපුරාලා, නැන්දලා, ලේයිලා වගේ මේ නෑදෑයෝ ටික. එහෙම කියන්නත් පුළුවන්. අපි බලමු අපිට තෘප්තිමත් වෙන්න පුළුවන්. ඒ කියන්නේ එහෙම බැරි නම් මොකද වෙලා තියෙන්නේ කියලා තමයි මම අද විග්‍රහ කරන්නේ. ඔන්න අපි ලදරුවා පොඩි කාලේ. මේ ලදරුවෙක් අපි හැමෝටම අපි ලදරු අවස්ථාවක් තියෙනවා. අවුරුදු 5 දෙනා මේ ලදරු අවස්ථාවේදී අපේ අම්මා තාත්තත් එක්කමයි අපි ඉන්නේ. අපිට අම්මා තාත්තා නැතුවම බෑ. හැම මොහොතකම අපි අපේ අම්මා තාත්තත් එක්ක ඉන්නේ. ඊපස්සේ අවුරුදු 5-6ක් වෙනකන් ඔන්න ශිෂ්‍යත්ව පන්ති යනවා. ඉතින් අම්මා නැතුවම බෑ. හැම එකටම අම්මා ඕනේ. බුදියන්නේ අම්මගේ ළඟ, කවන්නේ පොවන්නේ අම්මා, නාවන්නේ අම්මා, සපත්තු දාන්නේ අම්මා, රෙදි සෝදන්නේ අම්මා. ඉතින් අම්මා නැතුණු නිින්ද යන්නේ නැහැ. අම්මා නැති වුණාම අඬනවා. අම්මා වටාම ඉන්නේ. තාත්තා වටාම ඉන්නේ. අවුරුදු 5ක් යන මේ දරුවා කියන දේ ඕන එකක් අහනවා. හරිම කීකරුයි. ඉතින් ඕක මේ දරුවා හරි. අපිට කිසි මේ ළමයි ගැන එතරම් බයක් නැහැ. සැකක් නැහැ. දුකක් නැහැ. අවිශ්වාසයක් නැහැ. මේ ළමයි නරක වෙයි කියලා එකක් නැහැ. ඉතින් අපිට තියෙන්නේ මේ ළමයින්ගේ ආරක්ෂාව. වැටුනොත් එම තුවාල වෙයි. ඒ වගේ ප්‍රශ්න විතරයි තියෙන්නේ. අපි ඊළඟට මේලා ආරක්ෂා කරගෙන අපි මොනවා හරි කන්න දීලා ඉන්නවා. ඉතින් මේ ළමයි ලොකු ಜಾති කන්න ඉල්ලන්නේ නැහැ. ලොකු සපත්තු ඉල්ලන්නේ නැහැ. ලොකු සෙල්ලම් බඩු ඉල්ලන්නේ නැහැ. මේ ළමයි හරිම සතුටින් ජීවත් වෙනවා. මේකට ජීවත් වෙන්නේ ඒ තරම් ලොකුවට සෙල්ලම් බඩු නැහැ. මේගොල්ලන්ට පොඩි මැටි ගුලියක් තිබ්බත් ඇති. ගහක් කොළයක් තිබුණත් ඇති. ප්ලාස්ටික් බෝලයක් තිබුණත් ඇති. ඉතින් මේ ළමයි හරි තෘප්තිමත්. තවත් ටිකක් දුරට වැඩෙනකොට දරුවෝ තමයි ප්‍රශ්න වෙන්නේ. අවුරුදු 6ක් වගේ එනකොට දැන් දරුවෝ ඉස්කෝලේ යනවා. ඔන්න චුට්ට දරුවෝ ඒතකොට ටීවී බලන්න ගන්නවා. ටීවී එකෙන්, සමාජයෙන්, ගුරුවරුන්ගෙන්, නෑදෑයන්ගෙන් එක මේ ඔලු ගෙඩියට වැටෙනවා. એટલે මෙන්න මේ ළමා කාලය වෙනකොට, ලොකු ළමා කාලය වෙනකොට අවුරුදු 7 ඉඳලා අවුරුදු 18 වගේ වෙන ඉස්කෝල ළමා කාලේකට මෙන්න අර මේ ලස්සනට හිටපු දරුවා කියන දේ අහන්නේ නැති වෙනවා. කියන දේ අහන්නේ. අම්මා තාත්තා කියන දේ අහන්නේ. කොච්චර හරි කියන කරන්නේ අපා කියන අම්මගේ වැඩේ ඉතින් එපා කියන. කොච්චර හරි පස්සෙන් යනවා. ඉතින් ගින්දර අම්මලා වුණ මෙතනින් සතුට හිටපු දරුවෙක් කියලා අපි සතුටින් ළමෙක් හදාගත්තා. මේ වයසේදී අපිට මොකද වෙන්නේ? දරුවෝ කෙනෙක් ගින්දර. අම්මා ඉන්නේ, තාත්තා ඉන්නේ බඩේ ගින්දරේ. ඔව්. ඉස්කෝලේ ගියත් බයයි, පන්ති ගියත් බයයි, මොනවා කළත් බයයි, ෆෝන් එකක් ගත්තත් බයයි,
ඉතින් මොකක් හරි විනාශයක් කරගනි කියලා ඊට පස්සේ අපේ ටීවී එකේ ඇහෙනේවා රේඩියෝ එකේ ඇහෙනේවා FB වල තියෙනේවා පත්තරේ තියෙනේවා බැලුවම අපේ දරුවා ඉන්න හන්දා වෙන ළමයින්ට මොන වුණත් අපේ පපුවපත් වෙනවා අපි අඬනවා. ඔව්. ඉතින් මහා විකාර ටිකක් වෙනවා. ඊළඟට තව තරුණ වෙනකොට මෙතෙන්දෙත් එහෙම. ඔන්න විවාහ වෙනවා ඊට පස්සේ ආදර සම්බන්ධක පැටලෙනවා ඊට පස්සේ ඒව නැති වෙනවා රණ්ඩු වෙනවා ගහ ගන්නවා තවත් ගින්දර. ඉතින් අම්මලාට තවත් ගින්දර. කොහොම වෙලා ඉතින් කොහොම හරියලා ඔන්න දැන් වැඩිහිටියෙක් වෙනවා. කසාදත් බැඳලා වැඩිහිටියෙක් වෙලා ඔන්න ඉතින් අර මෙතන හිටපු ළමයා මේ හැරෙට එනකොට වයසට ගියා කියන්නේ. වයසට ගිහිල්ලා ඔන්න දැන් මහලු වෙලා. එතකොට මෙයාගේ තායි මේ චක්‍රේ. එතකොට මේ ගොල්ලන්ට ළමයි ඉන්නවා. ආයි මේ චක්‍රේ එනවා. එතකොට මේ ළමයි. එතකොට ආත්තම්මයි ඉතින් අර ළමයින්ගේ ළමයි බලා ගන්නවා. ඊට පස්සේ ආයි අම්මා ඉන්නකොට ආත්තම්ම තියෙන ආත්තම්ම ආයි මේ ළමයි බලා ගන්නවා. එතකොට මේ වගේ චක්‍රයක් තමයි යන්නේ. මේ චක්‍රය යනකොට මේක තමයි අපේ රට අපේ ලෝකය හැදෙන විදිය. එතකොට අපි බැලුවාම අපේ රට දිහා, අපේ පාසලක් දිහා, අපේ ගම දිහා බැලුවහම ඇත්තටම අපිට එදා සහ අද අවුරුදු 50ක් 60ක් තිස්ස බැලුවහම පරම්පරා දෙක තුනක් තිස්ස බැලුවහම අපිට සතුටු වෙන්න පුළුවන්ද? අල හිතලා බලන්න. අද ළමයි හදාගන්න පුළුවන්ද? අමාරුයි. අද තරුණ පරපුර මොකද වෙලා? ගොඩාක් කට්ටිය ත්‍රිවිල් තියම් පාරේ කට්ටියක් අයිස් ගහනවා. මත්පැන් බොනවා. කුඩු පුරුදු වෙලා, අරක්කු වලට පුරුදු වෙලා අම්මලා ගින්දරේ ඉන්නේ. ඒකට මේ අපේ දරුවෝ මේ පොඩි කාලේ හිටපු මේ අසට අම්මයි තාත්තත් එක්ක හිටපු දරුවෝ ටික තමයි මේ. එතකොට මේව බලාගන්න පොලිසියෙන් අල්ලන් යනවා. පොලිසියෙන් ගහනවා. එතකොට පොලිසියත් වැඩි වෙලා ඉන්නේ. ඒක පොලිසිය මහත්තුරුත් ඇවිල්ලා මොකද වෙන්නේ මේ දෙමෝපියෝ අඬද්දි මේ දරුවෝ අරගෙන යන. ඊට පස්සේ අරගල කරනවා. එතකොට කොච්චරද සල්ලි මදි ජීවත් වෙන්න. ඒක නොයේ ප්‍රශ්න. එතකොට ගින්දරේ තමයි ජීවත් වෙන්නේ. එතකොට දෙමෝපියෝ රැක බලාගෙන. දෙමෝපියෝ අවස්ථාවේනකොට තමන් දරුවෝ හදාගන්නේ අනාගතයේදී අපිට දරුවෝ අපි බලාගන්නේ කියලා. නමුත් දරුවන්ට සලකන්නේ බලකොට ගොඩාක් අද පේනවා අපිට බීගෙන්ම රැයට ගෙනත් දාලා ගිහිල්ලා දෙමෝපියෝ. පාරේ ගෙනත් දාලා. ඉතින් මේ බලාගත්ත දෙමෝපියෝ තමයි. ඒ දෙමෝපියෝ දුක්ගින්දරේ. ඉතින් මම මේවටද ළමයි හැදුවේ කොහොමද කියලා ළමයි ඉතින් මේ අවස්ථාවේ මේ හරියට එනකොට කාටවත් කියන දෙයක්වත් නැහැ කවුරුවත් සලකන්නේත් නැහැ. එතකොට මේ ළමයි කොට්ටාස කීපයක් ඉන්නවා. ඇයි මෙහෙම වෙන්නේ කියලා තමයි මම අද විග්‍රහ කරන්නේ. මේ කුඩා කාලේ මෙහෙම බොහොම දරුවා අම්මත් එක්ක ඉන්න දරුවා මෙහෙම ටිකක් කල් යනකොට මෙහෙම වෙනස් වෙලා දෙමෝපියන්ට සලකන්නේ නැතුව යන්නේ ඇයි? ඇයි මේ මත්පැනට අබ්බැහි වෙන්නේ? ඇයි කියන දේ අහන්නේ නැත්තේ? ඇයි මේ නිකන් ඉන්නේ? ඇයි රට දැයට සේවයක් කරන්නේ නැත්තේ? ඉතින් කියනකොට සල්ලි නැති නිසා කියලා. ඒකත් එක හේතුවක් තමයි. සල්ලි තියෙන අය බලමුකෝ අපි. හරි එහෙනම් එහෙමනම් සල්ලි තියෙන දෙමෝපියන්ගේ දරුවෝ දෙමෝපියන්ට ගින්දර දෙන්නේ නැද්ද? දෙනවනේ. අපි බලන්නකෝ දැන් මැති ඇමතිවරු කෝටිපතියන්ගේ දරුවෝ එහෙම ඔය වාහන ගෙනින් රණ්ඩු වෙලා හප්පලා පාර යන මිනිස්සුත් මරලා යට වෙලා ටීවී එකේ යනවා නිවුස් වල යනවා ගිහලා ඒගොල්ලන්ටත් ගින්දර දීලා තියෙන සල්ලි තියන අයට. ඒකට සල්ලි නැති අය සල්ලි ටිකක් තියෙන අය මේ හැමෝම. ඒකට සල්ලි ගොඩාක්ම තියෙන අය. ඒකට අපි බලන්නේ හැමෝම දෙමෝපියෝ බලන්නේ තමන්ගේ දරුවා දොස්තර කෙනෙක් කරන්න, ඉංජිනේරුවෙක් කරන්න. ඉතින් හැමෝටම එහෙම වෙන්න බෑ. ඉතින් උන කොටසක් ඉතින් දොස්තරවරු ඉංජිනේරු වෙනවා ලොකු රජයේ තානාන්තර තැන් වලට එනවා. සමහර විට ත්‍රිවිල්යක් තියන් පාරින්. සමහර විට ජොබ් එකක් කරගන්න බැරුව යනවා. ඉතින් ඔය නොඑක් විදිය තියෙනවා. අපි කියමුකෝ ඉතින් අම්මේ තාත්තෙක් දොස්තර කෙනෙක් වුණා කියලා දරුවෙක්. දැන් දොස්තර වුණා මොකද වෙන්නේ? ඒ අම්මයි තාත්තා. අර දොස්තර වුණාම ඒ අම්මා අවුරුදු 50ක් විතර යනකොට ආන්න දැන් ඒ අම්මා හැන්දෑ තමයි සතුටින් ඉන්න කියලා ගත්තා මොන සතුටක්ද? ගෙදර වැඩ ටික වැඩි වෙනවා අම්මට. අර ළමයින්ගේ ළමයි බලා ගන්න වෙනවා. ඒ අම්මා ඉතින් කාගෙන ඒව කරනවා ඉතින්. අමාරුයි කියන්නේ දරුවන්ට හිතේ දෙන කියලා මැරෙන ගම වැඩ. ඔන්න කොටසක් එහෙමයි. තවත් සමහර ඈතවල ගිහින් රටවල ගිහින් දෙමෝපියන්ට සලකන්නේ. සලකනවා කියලා අවුරුදු ගානකට ඇවිල්ලා බලලා යනවා.
එහෙම සලකලා හරියන්නේ නැහැ. එක්කෝ සමහරු ඔහොම ඉඳලා මැරිලා ගියන් පස්සේ ඇවිල්ලා ලොකුවට දාන මාන දෙනවා. ඒව කළා වැඩක් නැහැ එහෙම. ඒවත් කරන්න ඕන. ඉන්නකන් තමයි සලකන්න ඕන. එතකොට ඇයි මෙහෙම වෙන්නේ නැත්තේ එහෙනම්? අපිට හැමදාම දෙමව්පිය වුණාම බලාපොරොත්තු වෙන දේ දරුවන්ගෙන් ලැබෙන්නේ නැහැ. වැඩිහිටියන් වුණා අපි පස්සට බලාපොරොත්තු වෙනවා ඉස්සරහට මේ හැරිදි ඉස්සරහට මේ හැරිදි පස්සට. වෙලා නැහැ කියලා තේරෙනවා. මේක නම් මේකට හේතුවක් තියෙනවා. මේකට හේතුවක් තියෙනවා. මොකද්ද මේක කරන්න ඕනේ කියලා. අන්න ඒක අපිට ඉස්කෝලෙන් අහුවෙන්නේ නැහැ, පන්සලෙන් අහුවෙන්නේ නැහැ, විශ්වවිද්‍යාලෙන් අහුවෙන්නේ නැහැ. කොහෙන්වත් අහුවෙන්නේ නැහැ මොකද්ද මේකට හේතුව කියලා. මේ ලස්සනට හිටපු දරුවෝ මෙහෙම වෙන්නේ ඇයි? අද බලන්නකෝ. අද ළමයි ඉන්න දරුවන්ට මෙහෙම පන්ති ගිහිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා විශ්වවිද්‍යාලේ ගිහිල්ලා අවුරුදු 20ක 25කට එළියෙනකොට මේ ළමයින්ට තේ එකක් හදාගන්න බෑ. කැත්තක් උදැල්ලක් අල්ලගන්න බෑ. පැලයක් හිටව ගන්න බෑ. සමාජය ගැන දන්නේ නැහැ. පොතේම ගිහින්. ඊට පස්සේ ජීවිතේ ගැට ගන්න අමාරුයි. ඊට පස්සේ කන්න බොන්න හිඟයි. ඊට පස්සේ කිසි දෙයක් කරගන්න බෑ. ඉතින් ප්‍රශ්න වැඩි. ප්‍රශ්න ඔරොත්තු දෙන්නේ නැහැ. ඊට පස්සේ මේ පහුගිය දවසේ මම වීඩියෝ එකක් දාලා කැම්පස් ළමෙක් සිද්ධිවිහානි කරගත්තා. එයා මනෝවිද්‍යාව කරලා තියෙනවා. එයා ධනාත්මක චින්තනය කරලා තියෙනවා. මහවැලි ගඟේ ගිහින් තනියෙන් මොකද වෙන්නේ සිද්ධිවිහානි කරන දෙමව්පියන්ට ඉන්දර දීලා දෙමව්පියෝ පෙල්ලි යනවා එලා දැක්කම නැත්තම් මගේ එක බලන්න තියෙනවා. ඇයි මෙහෙම වුනේ? අන්න එතකොට ඉගෙන ගත්ත ළමයා දෙමව්පියන්ට දුක දෙනවා. එතකොට සල්ලිකාරයෙක් ළමයා දෙමව්පියන්ට දුක දෙනවා. සල්ලි නැති ළමයා දෙමව්පියන්ට දුක දෙනවා. හැමෝම මේ දෙමව්පියන්ට ගින්දර දෙනවා දෙමව්පියන්ට උදව් කිරීම අඩු. ඒකට සල්ලි තියෙන හොඳටම ඉගෙන ගත්ත දරුවෝ මොකද කරන්නේ දෙමව්පියන්ට අර දරුවන්ගේ දරුවෝ බලා ගන්න ඕනේ. එතකොට දරුවෝ තුන්දෙනෙක් තේරුම දාලා අරගොල්ලෝ ගිහිල්ලා උදේ ගියන් රැය වෙනකන් ඉන්නේ. ඉතින් බලා ගන්න එපා කියනවනේ. එතකොට ඒ ගැන හිතන්න වෙන්නේ. ඉතින් අර දෙමව්පියෝ කියන්නේ මට මේ අමාරුයි කියලා කියන්නේ. එතකොට ඔන්න බලන්න ඔයා කොයි ගොඩේද ඉන්නේ කියලා. ඔයා දෙමව්පියන්ට කරදරයක් නොවි දුකක් නොදී ගින්දරක් නොදී ඔයාගේ දෙමව්පියන්ට ඔයා දිහා බලලා සතුටු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට ඔයාගේ දරුවන් දිහා සතුටු වෙන්න පුළුවන්. අන්න ඒක තමයි තෘප්තිමත් ජීවිතයක් ගත කළා කියලා වෙන්නේ. නමුත් මේ දෙපැත්තම අද නැති වෙලා තියෙන හේතුව තමයි මේකට සිස්ටම් එක හරියට අහු වෙලා නැති නිසා. අන්නේ සිස්ටම් එක තමයි මම ඔයාලට කියලා දෙන්නේ. දැන් අපේ පාසල් වල ඉන්න ගුරු බෝතන් තියෙනවා ගුරු දෙගුරු සමිතිය තියෙනවා. එතකොට පාසල් වලට තියෙනවා ඇවිල්ලා මේ දේශන දෙමෝපිය වෙනුවෙන් දේශන තියෙනවා. මම දැක්ක FB එකේ තියෙනවා ඒ තරම් දේශන තියෙනවා. මේ හැම දේශනකම කරන්නේ චිත්‍රපටි වගේ නවකතා වගේ ටෙලි නාට්‍ය වගේ අර ළමයි කරපුවා කියනවා පොලිසිය ආවිල්ලා පොලිසිය අල්ලපු හොරු අල්ලපු කරුණ ළමයින්ට වෙච්ච ඒවා කියනවා. ගුරු දෙගුරු සමිතියෙත් එහෙමයි. ගුරුවරු ඉතින් වැඩ දාලා කියනවා අර ළමයි මෙහෙම කළා මේලා මෙහෙම කළා කියලා හැම ගුරු දෙගුරු සමිතිය දුක කරනවා. නමුත් මේවට උත්තර කාගාවත් නැහැ. ඉතින් ළමයි එහෙම කළා නම් ඒකට මොකද්ද කරන්නේ? ඒකට උත්තර නැහැ කොහෙවත්. අර වහන්න ඕනේ අපිට. ඒව අපි දන්නෝනේ හැමෝම. මේ උත්තර නැහැ. අන්නේ උත්තර දෙන මගේ ළඟ. ඔයාලට පුළුවන් මගේ දේශන අහන්න නොමිලේ. ඔයාලගේ පන්සලේ, ඔයාලගේ ඉස්කෝලේ, ඔයාලගේ ආයතනේ මට ආරාධනා කරන්න මම එනවා. මම ඇවිල්ලා මේකට හේතුව විග්‍රහ කරනවා. දරුවන්ගේ මයින්ඩ් එක හදා ගන්නවා. ඒ කියන්නේ මේ මොලේ හැසිරෙන හැටි දන්නේ නැහැ දරුවෝ. දරුවෝ දන්නේ දරුවා කියන එක්කෙනා කවුද බලාගන්නේ කියලා. දරුවෝ මෙතෙන්ටකන් දෙමෝපිය බලාගන්න. මෙතනින් එහාට බලාගන්නේ නැහැ. මෙතනින් එහාට එයාව බලාගන්න කෙනෙක් ඉන්නවා. එයා හරියට මේක වාහනේ එන්ජින් එක වැඩ කරන හැටි දන්නේ නැතුව වාහනේ එලවනවා. එතකොට අපිට ප්‍රශ්නයක් වුණාම අපිට තේරුම් ගන්න මේක දෙමෝපියෝ දන්නේ නැහැ. ගුරුවරු දන්නේ නැහැ. විශ්වවිද්‍යාලේ කට්ටිය දන්නේ නැහැ. පන්සලේ හාමුදුරුවෝ දන්නේ නැහැ. ඉතින් හැංගිච්ච රහස මේක එන්නේ අධ්‍යාපනයේට එකතු වෙලත් නැහැ. ඉතින් බලන්නකෝ අද දරුවන්ට වැඩ බෑ. පාරේ යනකොට බලන්නකෝ ගියක් දොර කතු ගා ගන්න බෑ. පාරේ යනකොට බලන්න පාරේ යන විදිය දන්නේ නැහැ. අනික් අයට හරි කද. පාරවල් දිගේ බලනකො කුණු දාලා හැම තැනම සතුටු වෙන්න අමාරුයි. එතකොට සියල්ලම විනාශ වෙගෙන ගිහිල්ලා තියෙනවා. එතකොට අද ළමයි හම්බ කරගන්න දන්නේ නැහැ. ඇඟ වෙහෙසන්නේ නැහැ. එක්ක ලෙඩ්ඩු හැමදේම කතා කරන්න දන්නේ නැහැ. හැම පැත්තෙම පිරිහිලා තියෙන්නේ. එතකොට පාරකටක යන්න දන්නේ නැහැ. කොහේ හරි පාරේ තියෙන කුණු ගොඩවල් පාර ගිනක් දානවා. ඊට
ඊට පස්සේ කාටවත් සලකනවා අඩුයි. එහෙම හැම දෙයකම පිළිහෙල. එක්ක හැමදැනම බොනවා, එක්ක කුඩු ගහනවා, අයිස් කියලා ගහනවා, নানা ප්‍රකාර ඒවා හැම උදේ ගියාම රැ ගෙදර ඉන්නේ ගැන් සෙට් වෙලා මේ හැම එකකින්ම දෙමව්පියෝට හිතෙන එක තමයි කරන්නේ. දෙමව්පියෝ ඉන්නේ ගින්දරේ. මෙන්න මේ දෙමව්පියන්ගේ ගින්දර ආත්තම්මලගේ ගින්දර නිවන්න තමයි මම මගේ දේශනේ ඔයාලා වෙනුවෙන් දෙන්නේ. එතකොට මේ දේශනය නෙමෙයි මේ දේශනයේට ප්‍රවිෂ්ඨයක්. මගේ දේශනය දෙනකොට දීර්ඝ දේශනයක විග්‍රහ කරන්න ඕනේ. මගේ නැත්නම් YouTube channel එකේ තියෙනවා මගේ තව ඒ වහන් ළමයා කවුද මනස කවුද කියලා දෙමව්පියන්ට අවබෝධ වෙන නිසා. ඒකට මේ දෙමව්පියන්ට අවබෝධ වුණා ළමයාට කියන්නේ මෙහිම ආවේ නැති නිසා ආත්තම්මගෙන් අම්මට ආවෙත් නැහැ අම්මගෙන් ඒ දරුවට ආවෙත් නැහැ. එතකොට ඒ දරුවා ඊළඟට දරුවා හැදුවා ඒ එන්නෙත් නැහැ. රාවුමෙම යනවා ගින්දර චක්‍රය. ආත්තම්මත් ගින්දරේ තාත්තත් ගින්දරේ අම්මත් ගින්දරේ මගේ දරුවගේ හැම එකම. එතකොට ඔය අතරේ මම කිව්වා දැන් එතකොට සල්ලි තිබිලා බලය තිබිලා සල්ලි තිබිලා ගොඩාක් ඉගෙනගෙන සල්ලිත් තියෙන හැමදේම තියෙන අයත් මොකද කරන්නේ? අර වගේ මම දැන් අර ඉස්සෙල්ලා කිව්වා වගේ හිතුවක්කාරකම් සමාජෙටම කරලා දෙමව්පියන්ගෙත් නම ගත කරනවා. ඒගොල්ලොත් එතකොට ගින්දරේ ඉන්නේ සල්ලි තිබුණා. එතකොට සමහර කොටසක් වෙන ඉතාම අඩු පිරිසක් ඉන්නවා මේක දෙමව්පියන්ගේ හිතරින් දැන් නැතුව දෙමව්පියොත් බලාගෙන පොල් සම්බල් වතුයි කාලා හරි දෙමව්පියන්ගේ හිතරින් දැන් නැතුව කියන දේ අහගෙන හොඳට ළමයි බලාගෙන දෙමව්පියන්ට ලොකු බරක් දෙන්නේ නැතුව වද දෙන්නේ නැතුව දෙමව්පියෝ බලලා හොයලා දෙමව්පියන්ට ලෙඩට බේත් ටික අරන් දීලා දොස්තර හම්බෙන්න ගිහිල්ලා එක්කන් ගිහින් පස්සේ ගිහින් අතින් අල්ලන් ගිහිල්ලා අපි දැකලා තියෙනවා එහෙම ඊටාම හොඳ දරුවෝ කොට්ටාසෙකුත් තියෙනවා. ඒක ඊටාම අඩුයි. එන්න ඒ පරපුර නැති වෙගෙන යනවා. අපි කල යුත්තේ මොකද්ද? මේ ලෝක වැඩිහිටි දිනේ සහ ළමා දිනේ වෙනුවෙන් අපි හැමෝම එකතු වෙලා පාසල්වලින් පන්සල්වලින් පොලිසියෙන් හැමතැනම එකතු වෙලා කරන්න ඕන මෙන්න මේ අර නැති වී යන හොඳ පරපුර වැඩි කරගන්න එක තමයි අපි කරන්න ඕන. අන්න ඒකට තමයි මම උදව් කරන්නේ. ඒකට ක්‍රමයක් නැතිකම තමයි තියෙන්නේ. ඒ ක්‍රමය මගේ ළඟ තියෙනවා. ඒක තමයි real thinking කියලා jayasekara YouTube එකෙන් කරන්නේ. ඉතින් ඔයාලට මම නැවත වරක් කියනවා ඔයාලගේ පන්සලේ, ඔයාලගේ පාසලේ, ඔයාලගේ ආයතනේ ඕනම තැනකට මට ආරාධනා කරන්න. මම එනවා ඔයාලගේ දුක නිවන්න. දරුවන්ගේ, දෙමව්පියන්ගේ, ආත්තම්මලාගේ, වැඩිහිටියන්ගේ ගින්දර නිවන්න දේශනය අනිවාර්යෙන් අහන්න අද ලෝක වැඩිහිටි සහ ළමා දිනයේ නිමිත්තෙන්.